ලං වෙන්න බැරි තැන ළඟ බොරු අවලාද කටවාල සැතපෙන්න එපා බොරු වාද මැදියම පහුවෙද්දි කුන්ටක නාද වීදි ගණිකාව මැද්දේ දාන්නේ සාද තම හිසට සෙවණ තම අත පමණ ජත වෙන්න හදයි මේකේ ගෝතයෝ අමන දුර සිට ආව නිසා පැහැදිලි ගමන මතකයන් මුසු වුණා සුළඟට හමන මං අවුස්සන් නෑ මතක නම් ගිලා බැස්ස මද්‍රව්‍ය සන්තකේ හොඳටම වැස්ස ගරු කරන්නේ බිරිඳට ප්‍රතිපත්ති රැක්ක විශ්වාස හැමදේම ඇස් දෙකෙන් දැක්ක මං නැති කාලේ කෝ මේකේ රඟපාපු ළඳ අපතයෝ ළඟ හින්දා සෙල්ලම ගඳ වර්ගය බෝ වෙයිද පරපුර වඳ යක්කු එක්ක හැප්පෙන්න පිස්සුද සඳ ඇඩ හඳ ළඟ තරු අපි මේකේ තනි කළු බොරු නාද එපා තොපේ කෙඳිරිය බලු ළඟ දාලා ගස්සද්දි සෙල්ලම ගොළු වසරට එකයි එක ගැලවෙන බලු දැම වෙන් කරන් අසුන් ඉන්නේ සරසවි සිසුන් එන්න නරඹන්න සෑම පැහැදිලි දසුන් දිවිතක රැක ගන්න මව්වරු උතුම් පිය නොවන්න අප සමග එඩිතර පුතුන් ඉන්නේ. සිතුවිලි නවතින්නේ ආසම තැනක. අපි ආයේ බෑලා එද්දි පොර කන්නේ පිරිස. අතීතය රස කරයි නොමැකෙන මතක. රස වැඩි වෙන්න වෙන්න ගෙනාව සෙනික. පෙර සිට පවසන ගොලාගේ පිණිස. ආස හින්දා නේද මග බලන්නේ දෙන්නෙත්. නැවතුණු තැන සිට ආරම්භ හරික. එක් වෙන්න සෑම වෙන්න බලා ගන්න වෙනස. වෙනස් වෙන ලෝකෙ පස්සේ යනවන හමා විශ්වාස විය යුතුයි තමාට තමා අවංකව හින හෙන පරපුර ළමා ලොකු පොඩි සෑම වෙන ප්‍රමාදයට සමා හදාගන්න හැමදේම වෙන්න ඕන වැරදි වැරදිම මුල කරන් නගිනවා මගදී කාලයක්ම පස්සට හින්දා පෙර වැරදි පන්න ගහලා ගන්න කාලේ ගේම නෑ වැරදි අත මුත්ත කාලේ සිට විස නැසුවේ විසෙන් පාව දෙන්න ගේම මේ කන්ද ගියත් හිසෙන් පොර කෑව ගෙඩි කෑව තහනම් ගසෙන් දැල්ල පෙල්ල බේරිලා ආවේ මරු කටෙන් එද්දි අපතයෝ කරතියම් පොඩි උන් කෝඩු දුර සිට නරඹද්දි සෙල්ලම දෝදු අපි මේක පාර කිව්වේ වෙනකොට මෝදු පිරිස මැද්දේ තනි වෙන්න කරනවා කූඩු නැති තැන පොර වෙලා දගතුන් ලකුණු කරපුවා පස්සට වැහි නැති යකුණු මතකෙට ගත්තා මං අතීතේ මැකුණු පණ පිටි මිනිස්සු මනසින් වැටුණු දෙවියන්ගේ පිට රෑට නින්ද ගියොත් ඇති දුක ළඟ හිටගත ගත්තේ නෑ පැති දැඩි රත් වෙද්දි බලයි පුච්චන්න රොටි අවංකයට අවංකයි ඒකයි අපේ හැටි ඉතින් අල්ලපන් නාඩි වඳුරන්ට කන්නාඩි පිටිය පුරා බේබදෝ පාගල මූඩි මේඩ සැප ගන්න වාඩි මේකේ දාන්න එපා ජාඩි සීත භූත බව්වට බා බොන්නේ නෑ බීඩි පරසුවත් ඒගොල්ලෝ අපි දාන්න එපා ලොන්තේ ඔලා ගැන කිව්වොත් කියයි ඉතින් මහ වංසේ එකයි ගැව්වේ තව තියෙනවා පෙන්නන්න අන්තේ මට වැඩක් නෑ ඔබේ අංශෙ මෙන්න කුඩු වෙන්න යන්සේ ඇත්ත බුද්ධි කරලා ඇවිදින්නේ බොරුව දැන් තොටිය නීති අතර මේ පාවෙන්නේ ඔරුව යට සිත සලකදි හෙළයුඩු මළුව මොනර කොල්ල විසි වෙද්දි ගැලවෙන්නේ සලුව මුදලට කරන්න එපා සෙල්ලමේ වමනේ මෑත කාලේ අපි ගැව්වේ රැඳෙන්න සවනේ භූතය ඇන ගහයි කාගේ විමනේ බුදු බණ බුදු ගුණ කරනවා දමනේ. සැනසිල්ලෙන් නිදායිදී ඇහෙනවා සද්දේ නිම වුණු වගයි 30 වසරක යුද්ධේ සිතුවිලි හඬයි දැන් බැඳී මුද්දේ තරුණය බුද්ධි කරා වගේ බට ලන්දේ අතීතය දනි දැන් නොදරුවෝ බනි කුසගින්න දරාගෙන මෝයට පනි පණ දෙන බදාගෙන පස්සෙන් අනි මංචකේ මාරයා වෙලාව ගනි රැළ පිටින් දන ගැව්ව දල දෙකේ ඇත්තු හදිසිය වැඩි වෙද්දි මෝල් ගහ පත්තු දිවට දිව ගාලා හිටියේ දිව දෙකේ සත්තු අනාචාරේ හැසිරෙද්දි දානවා තට්ටු මාසෝ දිෂ්ටි දැම්ම කරපල්ලා ඉදුල් අත්ත විදේ පය බුල්ලෙන් හැම තැනම උගුල් කොනක ඉඳන් ලෙබ කද්දි මැද්ද හරි ඇඹුල් කෙරුවා වගේ කියවන්නේ අනුන්ගේ මගුල් අපි මේකේ හැඩ කරේ පිටිපස්ස තිරය දිව්‍ය ලෝකේ සමාන වෙනවද නිරය සෙල්ලම පුවක් මෙන්න අරන් ආව ගිරය දත කාලා කලකදී ලැබේ ප්‍රතිඵලය ඒ නිසා සික් වෙලා සින්දු මම දැම්ම පර ඇදලා බෑලා ඉන්නේ මීගමු ගැම්ම ආටෝප රංග කලා නවතමු දැම්ම මරගතේ ගොඩ වෙද්දි පෑගුණා බැම්ම මන්ත්‍ර වලට අහුවෙන්නම බැඳගෙන ඉන්නේ සුරේ. එහෙම කිව්වේ තිස්ස අයියලා හරිචන්ද පුරේ. හඬ ඇහෙද්දි ඇස් වහගෙන කොල්ලෝ කියයි හුරේ. උතුරු දකුණ මාරු වෙන්න මෙන්න ගුටි මුරේ. අපි සෙල්ලමේ කඩි දැන් නටන්නේ කාවඩි. මధు විත කට ගාලා කොල්ලෝ උඩ පණි ඇස් වහගෙන නානි බොලා අපි ගැන දනි. ගෑනු වගේ වට වෙලා නැති තැන බනි. මුළු ගමයි තනි මමයි අපිත් වැරදි කෙරුවා තමයි. මගේ ඇසුර ගැන කිව්වොත් මහා මුහුදට සමයි. ඉතින් අසපාල චරිත මට වෙනවද සම. මම බැයිලා හිටියා ගාලා ගියේ රවුන්ඩ් දෙන්න නම. Listening to the hottest producer with the hottest beat, Nigel Morel. නවතින්නේ ආසම තැනක. අපි ආයේ බැහැලා ඉදි පොර කන්නේ පිරිස. රස කරයි නොමැකෙන මතක. රස වැඩි වෙන්න වෙන්න ගෙනාව සෙනික. පෙර සිට පවසන ගොලාගේ පිණිස. ආස හින්දා නේද මග බලන්නේ දෙන්නෙත්. නැවතුණු තැන සිට ආරම්භ මොහනික. එක් වෙන්න සෑම මෙන්න බලා ගන්න වෙනස.